මිනිත් ට්‍රේඩින් කරලා ගොඩ යන්න පොඩි ක්‍රමයක් කියලා දෙන්න තමයි අදත් මම මේ වීඩියෝ එක අරගෙන එන්නේ. හරි ඉතින් ආයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළුවෝ හැමෝම අදත් අපේ YouTube channel එකට. ඉතින් ගොඩක් අය මේ ඩෙරිව් එකේ ට්‍රේඩ් කරද්දි ඩෙරිව් විතරක් නෙවෙයි ඉතින් අනිත් XM Binance ඒවයි ටික් ට්‍රේඩින් කියන ඒවා නැහැ. ඩෙරිව් එකේ විතරයි ටික් ට්‍රේඩින් කියන ඔප්ෂන් එක දීලා තියෙන්නේ මම දන්න තරමින්. ඉතින් මේ ප්ලැට්ෆෝම් තුනත් එක ගත්තම ඩෙරිව් එකෙත් ගොඩක් අය මිනි ට්‍රේඩින් වලට කැමතියි. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ හොඳ ස්ට්‍රෝං ඉන්ඩිකේටර්ස් තුනක් පාවිච්චි කරලා හොඳම එන්ට්‍රි එකක් ගන්න විදිය. ඉතින් මේ වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව ඔයාලා බලන්න. මම ඉන්නේ $15.81ක් තියෙන රියල් account එකක. ඉතින් මම බලනවා එන්ට්‍රි එකක් අරන් පෙන්නන්න. නමුත් මිනිත් ට්‍රේඩින් එක සාමාන්‍යයෙන් එන්ට්‍රි එකක් ගන්න ඔයාලා දන්නවා ටික වෙලාවක් බලාගෙන ඉන්න ඕනේ. ඉතින් වීඩියෝ එක යන විදියත් එක්ක ඒ අවස්ථාවේ මට පුළුවන්කමක් තිබුණොත් එන්ට්‍රි එකක් ගන්න මම ඔයාලට මෙතන ලයිව් ට්‍රේඩ් එකක් දාලා පෙන්නනවා. රයිට් ඉතින් මේ ඩෙරිව් එක ගැන විතරක් නෙමෙයි ට්‍රේඩින් ගැන කතා කරද්දී මම හැම වීඩියෝ එකකම වගේ කතා කරනවා ට්‍රේඩින් කියන්නේ රිස්ක් එකක් අනිවාර්යයෙන්ම මේක හොඳට ඉගෙනගෙන හොඳ ඉවසීමකින් කරන්න ඕන සබ්ජෙක්ට් එකක්. එහෙම නැත්නම් මේක සල්ලි හොයන්න ඕන මට දවසට අච්චර ඕන මට මාසෙට මෙච්චර ඕන එහෙම ප්ලෑන් කරොත් එහෙම පටන් ගත්තොත් බිගිනර් ලෙවල් එක ඔයාට ඒ ගමන යන්න බෑ. ඔයා ඒ ගමන යන්න නම් බිගිනර් ලෙවල් එකේ හොඳ ඉවසීමකින් හොඳ පුහුණුවකින් වැඩ කරගෙන යන්න ඕනේ. අන්න අනාගතයේ දවසක ඔයාට පුළුවන් මේකේ හිතෙන විදියට සල්ලි හොයන්න. ඉතින් මේ ඩෙරිව් කියන එක විතරක් නෙවෙයි XM වෙන්න පුළුවන්. ඊට අමතරව Binance වෙන්න පුළුවන්. තව ඔයාලා දන්න ට්‍රේඩින් ප්ලැට්ෆෝම් වෙන්න පුළුවන්. ඉතින් මම XM එක ගැන නම් වීඩියෝ එකක් කරා ඔයාලට මතක ඇති සමහර විට සමහර අය බලලා ඇති. බලපු නැති අය ඉන්නවා නම් ප්ලේලිස්ට් එකට ගිහිල්ලා බලන්න කැෂ්බැක් ප්‍රෝග්‍රෑම් එකක් ගැන. ඉතින් ඒකේ ඇත්තටම වෙන්නේ ඔයාලා ට්‍රේඩ් එකක් ගත්තට පස්සේ ට්‍රේඩ් එක වින් කරත් ලොස් වුණත් ඔයාලට යම්කිසි මුදලක් ඔයාගේ කැපිටල් එකට එකතු වෙනවා. ඉතින් මේක ගැන වීඩියෝ එකක් මම කරලා තියෙනවා. ඔයාලා ඒක පොඩ්ඩක් බලන්න පිටිපස්සේ මේ ප්ලේලිස්ට් වලට ගිහිල්ලා එතකොට ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද වෙන්නේ කියලා. ඒ වගේ මේකේ සඳහන් කරලා තියෙනවා ගන්න ලොට් එකත් එක්ක ගන්න කරන්සි පෙයාර් එකත් එක්ක ඔයාලට කීයක් ගෙවනවද කියලා. හරි ඉතින් XM වීඩියෝ එක ඉතින් ඩිපොසිට් කරන්න දන්නේ නැති අය සමහර විට ඇති අපි අතර අපි බලමු ඉස්සරහ වීඩියෝ එකක් කරන් එන්නම් කොහොමද ඔයාගේ බැංකු කාඩ් එකෙන් කොහොමද මේක ඩිපොසිට් එක කරන්න කියන එක පිළිබඳව. හරි ඉතින් ඒක පැත්තකින් තියමු දැනට. මොකද අද කතා කරන්නේ අපි ඩෙරිව් ගැන. අපේ channel එකේ 95ක් ඉඩ වෙන් කරලා තියෙන්නේ මෙන්න මේ ඩෙරිව් platform එක ගැන. හරි ඉතින් ට්‍රේඩින් කියන රිස්ක් එකක් කිව්වා වගේම ඒ නිසා ලෝන්ස් අරගෙන ඔයාලගේ ළඟ තියෙන බඩු විකුණලා උගස් තියලා සල්ලි අරන් යොදවන්න එපා. එහෙම තේරුමක් නැහැ. ඉතින් මේක හොඳට ඉගෙනගෙන ඔයාලට හම්බ වෙනවා ඩිමෝ ඩොලර් 10000ක්. ඒ ඩොලර් 10000 රීසෙට් කර කර යන්න පුළුවන්. ඇති තරම් ඔයාලට ප්‍රැක්ටිස් වෙන්න මේක ටයිම් එක තියෙනවා. ඉතින් ඒක පුරුදු වෙලා වීඩියෝස් බලලා කෝස් කරන අය කෝස් කරලා ලංකාවේ ගොඩක් අය ඉන්නවා මේ ඩෙරිව් ගැන කෝස් කරන අය හොඳ අයත් ඉන්නවා බොරු කරන අයත් ඉන්නවා. ඉතින් හැමෝම ඉන්නවා. ඔයාලා හොඳ කෙනෙක් සිලෙක්ට් කරගෙන සපෝටිව් කෙනෙක්. ඒ කියන්නේ ඔයාලා කෝස් එක බයි කරාට පස්සේ මග අරින්න නැතුව ඔයාලා අහන ඕන ප්‍රශ්නකට උත්තර දෙන කෝල් එක ආන්සර් කරන ඒ වගේ කෙනෙක් අල්ලගෙන වැඩේ කරගෙන යන්න හොඳ ගමනක් ඔයාලට මේකේ යන්න පුළුවන්. හරි ඉතින් බලමු මම අද ප්ලෑන් එක එහෙම නැත්නම් ඔයාලා දන්නවා මගේ ඩේ ප්ලෑන් එක මේක මම හිතන්නේ ලංකාවේ අපි විතරයි මුලින් හදලා තියෙන්නේ. මම ප්ලෑන් එක ඕපන් කරගන්නම් මුලින්ම. ප්ලෑන් එක ඕපන් කරගත්තාම මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් මේ ප්ලෑන් එක ගැන මම කලින් එක්ස්ප්ලেইন කරලා ඇති වීඩියෝ එකක් ඔයාලට. ඒක පුළුවන් ප්ලේලිස්ට් එකට ගිහිල්ලා බලන්න. ඒකේ කියනවා කොහොමද මේ ප්ලෑන් එක වැඩ කරන්නේ, මොනවද මේකේ තියෙන ඩීටේල්ස් මේ හැමදේම. රයිට් ඉතින් පොඩ්ඩක් මතක් කරන්න තමයි මම මේක එළියට ගත්තේ. ඉතින් මගේ කැපිටල් එකේ තිබුණු ඩොලර් 15.81 මම මෙතනට මේ විදිහට දීලා තියෙනවා. ඉතින් මට පෙන්නනවා පළවෙනි දවසේ මගේ ප්ලෑන් එක. පළවෙනි දවසේ මම earn කරන්න ඕනේ ඩොලර් 1.58ක්. දෙවෙනි දවසේ 1.74ක්. මේ විදිහට දවස් 31 වැඩ කරොත් මට ඩොලර් 275ක් දක්වා මේ account එක අප් කරන්න පුළුවන්. සමහරු සෙනසුරාදා ඉරිදා අතාරිනවනේ. රයිට්. සෙනසුරාදා ඉරිදා අතෑරලා අපි දවස් 20ක් ට්‍රේඩ් කරත් ඩොලර් 96.69 දක්වා මේක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මේ ට්‍රේඩින් කියන්නේ හැමදාම වින් කරන හැමදාම ප්‍රොෆිට් කරන දෙයක් නෙවෙයිනේ. ලොස් එකක් තියෙනවා. ඒක
මොන ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකෙත් එහෙමයි. ඒ නිසා මම මේ ප්ලෑන් එකට 120ක ලොස් එකක් ඇඩ් කරලා දෙනවා මෙන්න මේ ආකාරයෙන්. රයිට්. ඉතින් 120ක ලොස් එකක් ගිහිල්ලා මේ විදිහට මේක අදන් ආවත් අපිට ඩොලර් 230 දක්වා යන්න පුළුවන් දවස් 30ක ට්‍රේඩ් කරොත්. දවස් 20ට ගියොත් ඩොලර් 72 දක්වා යන්න හැකියාව තියෙනවා. හරි. ඉතින් මම ටිකක් මේ මතක් කරන්න ගත්තේ ප්ලෑන් එකකට වැඩ කරන්න ඕනේ කියන එක. හරි. ඉතින් මෙතන ස්මාර්ට් ට්‍රේඩර් කියන ප්ලැට්ෆෝම් එකේ ඉන්නේ. මේකෙන් තමයි අපි එන්ට්‍රි එක ගන්නෙ. ට්‍රේඩින් view වල තමයි අපි ඇනලයිස් කරන්නේ මාකට් එක. ඉතින් අපි මුලින්ම මේ ස්මාර්ට් ට්‍රේඩර් ප්ලැට්ෆෝම් එකේ බේසික් සෙටින්ග්ස් ටික හදාගෙන ඉමු. මාකට් එක වෙනස් කරගන්න volatility 100 index විදියට volatility 100 index විදියට method එක rise fall duration එක දාගන්න 5 minute විදියට මෙතන මිනිත් වෙනස් කරන්න එපා. 1 මිනිත් තියෙන අරින්න අපි 5 minute entry එකක් තමයි ගන්නෙ. මම මෙතන දාගන්නවා 0.750 විදියට ස්ටේක් එක. සෙෂන්ස් 3කට තමයි මම යන්නේ මගේ ප්ලෑන් එක achieve කරගන්න. right. මොකද මම මේකේ සිග්නල් එකක් ආවොත් මම ඔයාලට මේකේ එන්ට්‍රි එකක් අරගෙන පෙන්නනවා. ඒ නිසා තමයි මම මේක හරි විදියටම සෙටින්ග්ස් ටික හදාගත්තේ. ඊට පස්සේ එන්න ට්‍රේඩින් view වලට ඇවිල්ලා ඔයාලට පුළුවන් මේ Google ගිහලා ට්‍රේඩින් view search කරලා මේක ඕපන් කරගන්න. ට්‍රේඩින් view chart එක ඕපන් කරගෙන මේකේ එන්නේ 25 index market එක. අපි මේක 100 විදියට වෙනස් කරගන්න ඕනේ. ඊට පස්සේ 24 candles වලට අපි 1 minute change කරන්න ඕනේ. අපි 1 minute candle තමයි මේකේ analyze කරන්නේ. හරි. ඉතින් ඊළඟට අපිට තියෙන වැදගත්ම කාරණය අපේ indicators ටික add කරගන්න. එන්න indicators කියන තැනට මෙතන search කරන්න MA කියලා moving average indicator එක මුලින්ම ඔයාලා මේකට add කරගන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි indicator එක විදිහට ඔයාලා search කරගන්න VIG කියලා type කරනකොට ඔයාලට එනවා relative Weiger index කියන indicator එක. මේකත් මෙතනින් enter කරගන්න. ඊට පස්සේ අපි කාටත් පුරුදු indicator එකක් තමයි අපි add කරන්න හදන්නේ MACD indicator එක. හරි. indicators තුනම add කරගෙන ඉවරයි. දැන් අපි මෙයාලගේ අදාළ settings ටික වෙනස් කරගෙන ඉමු. මේ ටික හොඳට බලා ගන්න. එන්න MA එකට moving average එකට ඇවිල්ලා මෙන්න මේ settings icon එක උඩ click කරලා මෙයාගේ length එක දාගන්න 200ක් විදියට style කියන තැනට ඇවිල්ලා color එක dark color එකක් දාගන්න tick එක ටිකක් වැඩි කරගන්න. හරි. දැන් ඔයාලා දන්නවා මේ moving average එකෙන් අපි සාමාන්‍යයෙන් බලන්නේ market එක move වෙන විදිය. right. දැන් මෙන්න මේ හරිය ගත්තොත් අපිට කියන්න පුළුවන් moving average එක යටින් ගමන් කරනවා market එක උඩින් ගමන් කරනවා මේක up trend එකක තියෙන market එකක්. හැබැයි මේක up trend එකක් කිව්වට අපිට කියන්න බෑ මේක දිගටම up trend එකේ යනවා කියලා. මේක ගිහින් තියෙන්නේ up trend එකට ඇවිල්ලා තියෙනවා ආයි පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා මේක ආයි up වෙලා තියෙනවා ආයි පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. right. ඔයාලට මේක clear ඇති. ඉතින් මේක average එකක් තමයි මේ තියෙන්නේ. මෙන්න මේ හරිය ගත්තොත් average එකක්. market එකේ average එකක් විදියට ගත්තොත් up එකට ගිහින් තියෙන්නේ. market එක average එකක් විදියට ගත්තොත් down එකට ගිහිල්ලා තියෙන්නේ. ඒක තමයි මේ moving average එකෙන් කරන්නේ. moving average එකෙන් ගන්න signal එක. ඊට පස්සේ එනවා YG එකට ඇවිල්ලා මෙතන settings icon එක උඩ click කරන්න මේකේ ඔයාලා දාගන්න ඕනේ input එක length එක 5ක් විදියට. right. length එක 5ක් විදියට දාගන්න style වලට ඇවිල්ලා මේ colors තිබුණාට කමක් නැහැ. පොඩ්ඩක් thick එක වැඩි කරගත්තත් හොඳයි. right. හරි. ඊට පස්සේ මේක මෙතනින් okay කරගන්න. ඊට පස්සේ අපි මේ ඉන්ඩිකේටර් එකට ඇඩ් කරගන්න ඕනේ horizontal line එකක්. එහෙම නැත්නම් zero line එකක් හදන්න ඕනේ horizontal line එක කරහා. හරි. මෙතනට horizontal line එකක් කරන් ඇවිල්ලා මෙන්න මේ හරියෙන් තියාගන්න. තියලා මේකෙත් color එක පොඩ්ඩක් වෙනස් කරගන්න. ඊට පස්සේ settings වලට ඇවිල්ලා මෙන්න මේ coordinates කියන තැනින් මේක බිඳුව කරගන්න. right. බිඳුව කරලා මේක okay කරාට පස්සේ automatically zero විදියට zero line එකක් විදියට හැදෙනවා. ඊට පස්සේ මේක ලොක් කරගත්තා නම් ආයෙ මේ ඉන්ඩිකේටර් එක මේ horizontal line එක එහෙම යන්නේ හෙලවෙන්නේ නැහැ. හරි. ඔන්න ඔය ටික තමයි මූලික වශයෙන් කරන්න තියෙන්නේ. MACD එකේ වෙනස්කම් මොකුත් අපිට කරන්න නැහැ. MACD එක ඔයාලා දන්නවා. මේකේ වෙනස්කම් කරන්න නැහැ. අපිට අවශ්‍ය නම්
මෙන්න මේවාය තික්නස් ඕන නම් පොඩ්ඩක් වැඩි කරගන්න. ඔයාලට මේ තියෙන ඒවායි මේක පොඩ්ඩක් බලා ගන්න පහසු වෙන්න. මෙන්න මේ විදියට. හරි. දැන් අපි බලමු කොහොමද මේකේ එන්ට්‍රි එකක් ගන්නෙ, කොහොමද මේකේ සිග්නල් එකක් රීඩ් කරන්න කියලා. ඔයගොල්ලෝ මෙන්න මෙතනට ඇවිල්ලා මම ඔයාලට පෙන්නන්නම් vertical line එකක් අරගෙන මෙන්න මෙතන මෙන්න මේ ක්‍රොස් වෙන තැන. රයිට්, මේ ක්‍රොස් වෙන තැන. මම මේක එක්සැම්පල් එකක් විදිහට අරගෙන ඔයාලට පැහැදිලි කරන්නම්. රයිට්, මෙන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මේ වයිග ඉන්ඩිකේටර් එක මෙතනින් මේ ලයින් එක ක්‍රොස් වෙලා පල්ලෙහාට යනවා. 0 ලයින් එක ක්‍රොස් වෙලා මේ ඉරි දෙක පල්ලෙහාට යනවා. මේක කොළ පාට ඉර ගියත් රතු පාට ඉර ගියත් ගැටලුවක් නැහැ. දෙකෙන් මොකක් ක්‍රොස් වුණත් අපිට සිග්නල් එක ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන MACD එකෙත් රතු පාට ලයින් එක ක්‍රොස් කරගෙන නිල් පාට එක පහළට ගමන් කරලා තියෙනවා. රයිට්, මෙන්න මේ අවස්ථාවේ අපිට පුළුවන් 5 minute entry එකක් purchase කරන්න. හරි, ඊට පස්සේ අපි තවත් අවස්ථාවක් බලමු. මේක මම ඔයාලට මෙතන පැහැදිලි ඇතිනේ. මම මේක මකලා දාන්නම්. හරි, අපි ආයෙ පස්සට එමු. මෙන්න මේ අවස්ථාව බලන්න. මෙන්න මෙතන. රයිට්, මේ අවස්ථාවෙත් මෙතන රතු පාට ලයින් එක ක්‍රොස් කරගෙන නිල් පාට ලයින් එක උඩට යනවා MACD එකේ. ඒ වගේම වයිගර් එකෙත් මෙතන මේ ලයින් එක 0 ලයින් එක ක්‍රොස් කරගෙන මේ නිල් පාට ලයින් එක මෙතනින් උඩට ගිහිල්ලා තියෙනවා. එතකොට මෙන්න මේ අවස්ථාවෙත් අපිට පුළුවන් 5 minute entry එකක් ගන්න. ඒ ගත්තා නම් මේකත් ඒ ආකාරයෙන්ම අපි win කරනවා. right, අපි බලමු තවත් අවස්ථාවක්. මෙන්න මෙතනට එන්න. මේ තියෙන්නේ fall එකක් purchase කරන්න පුළුවන් හොඳ අවස්ථාවක්. මෙන්න මෙතන ලොකු නැම්මකුත් එක්ක sorry මේක වෙනස් වෙන්න ඕනේ. මේක එන්න ඕනේ මෙතනට. right, මෙන්න මෙතන බලන්න මේක 0 ලයින් එක ක්‍රොස් වෙලා කොළ පාට ලයින් එක පල්ලෙහාට යනවා. ඒකත් එක්කම MACD එකේ රතු පාට ලයින් එක ක්‍රොස් කරගෙන මේකෙත් අනිත් ලයින් එක පල්ලෙහාට ගමන් කරලා තියෙනවා. ඉතින් මේ අවස්ථාවෙත් අපිට පුළුවන් fall එකක් purchase කරන්න. මම ඔයාලට අවස්ථාවන් 3ක් පෙන්නුවා. ඉතින් ඒ වගේ මේ අවස්ථාවන් ගන්නත් පුළුවන්. මම ඔයාලට මේ තව තියෙනවා ඉස්සරහට මේ බලන්න. මෙතනත් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මෙන්න මේ ඉන්ඩිකේටර්ස් 3 පාවිච්චි කරගන්න. මේක මූවිං ඇවරේජ් එක ලොකුවට ගන්න එපා. ඒක මෙතන මේ අපිට මාකට් එකේ ඇවරේජ් එක කොහොමද අප්ද ඩවුන්ද කියන එක ඇවරේජ් එක බලා ගන්න තමයි මේක පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මෙන්න මේ දෙක පාවිච්චි කරන්න. මේ දෙකෙන් දෙන සිග්නල් එක ගොඩක් ස්ට්‍රෝං. ඔයාලට පේනවා ඇති මේක වැඩ කරන විදිය. ඒකත් එක්ක ඔයාලට මේකේ ගමනක් යන්න පුළුවන්. මේ වයින් සිග්නල් එකක් අරගෙන මේ විනාඩි 5 එන්ට්‍රි එක ගන්න පුළුවන්. රයිට්, පස්සට ඇවිල්ලා බැලුවොත් අපිට අවස්ථාවක් පේන්නේ නැහැ දැනට. මෙන්න මෙතනින් මේක පල්ලෙහාට ක්‍රොස් වෙන අවස්ථාවේ මේ කොළ පාට ලයින් එකත් රතු පාට එක ක්‍රොස් කරගෙන පල්ලෙහාට ගියොත් අපිට එන්ට්‍රි එකක් ගන්න හැකියාවක් තියෙනවා. බලමු අපිට එහෙම අවස්ථාවක් එනවද කියලා. බලමු අපිට එහෙම අවස්ථාවක් එනවද කියලා. අපිට තවම කියන්න බෑ හරියට. මොකද මේක ලයින් එකේ ටච් වුණාට මේක පේනවා උඩට ගිහිල්ලා තියෙන්නේ. රයිට්, හැදෙන්නේ කොළ පාට කැන්ඩල් එකක් ආයමත් උඩට හැරෙයි කියලා හිතෙනවා. මූවිං ඇවරේජ් එකෙත් උඩ තමයි මාකට් එක මේ වෙලාවේ ගමන් කරන්නේ. බලමු තා පොඩි වෙලාවක් අපිට මේක එන්ට්‍රි එකක් ගත්තේ නැහැ කියලා නෑ. ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන් මේ අදාළ අවස්ථාවල් වල එන්ට්‍රි එකක් ගත්තා නම් මේ අනිවාර්යයෙන්ම වින් කරන තැන. මේ විනාඩි 5 අනිවාර්යයෙන්ම අපි වින් කරන තැන. මේක බලමු. අපි
තාම නෑ. ඔරයිට් මම මෙතනින් මේක ක්‍රොස් වුණා. මේක තවම හැදුනේ නෑ. මේක තාම ක්‍රොස් වුණේ නෑ. අපි බලමු තා පොඩ්ඩක් මේ කැන්ඩල් එක කොහොමද සපෝට් කරන්න කියලා මේක ෆෝල් එකකටද නැත්නම් රයිස් එකකටද කියන එක. මේක අපි ගත්තොත් මේක තාම ක්‍රොස් වෙලා නෑ. මේ කැන්ඩල් එක හැදිලා ඉවරනකම් විතරක් බලමු. මේක රෙඩ් කැන්ඩල් එකකින් හැදිලා මේක ක්‍රොස් වුණොත් මම එන්ට්‍රි එකක් ගන්නවා. නැත්නම් මම එන්ට්‍රි එකක් ගන්නෙ නැහැ. වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලට මම මෙතන එක්සැම්පල්ස් දීලා තියෙනවා. කොහොමද මේක කරන්න පුළුවන්, මේක වැඩ කරන්නේ කොහොමද කියන එක පිළිබඳව. රයිට්. බලමු අපි. මම හිතන්නේ මේක හැරෙයි කියලා. නෑ, නැවතත් ආයෙ කොළ පාටට මාරු වෙන. ඉතින් මේක වෙලාව යනවා සෑහෙන. මේක ගන්න ගියොත් වීඩියෝ එකත් සෑහෙන දික් වෙයි. මොකද එන්ට්‍රි එක ඉවර වෙන්නත් විනාඩි 5ක් යනවනේ. ඒ නිසා මට මේක අරගෙන පෙන්වන්න තිබ්බනම් හොඳයි ඔයාලට. හැබැයි එහෙම නෑ කියලා ගැටලුවකුත් නෑ. ඔයාලට මේක පේනවා කොහොමද වැඩේ වුනේ කියලා. අපිට තාමත් අවස්ථාවක් නැහැ. නෑ, අපි මේක අතාරිමු. මේක ආයි උඩට හැරෙයි කියලා මට හිතෙනවා. නේ? මේක උඩට හැරෙයි. මේක ආයි ටයිම් එකක් නෑ අපිට. ඒ නිසා මේ මෙතනත් ආයි මෙතනත් උඩට යනවා. මේකත් ආයි මෙතනින් උඩට යනවා. රයිට්. මම එන්ට්‍රි එකක් ගන්නෙ නැහැ. මම වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලා බලන්න මෙතන මෙන්න මේ වගේ අවස්ථාවන් වල මේක ගන්න. ඒ වගේම දැන් මම මේ මෙතන බලන් හිටිය දැක්ක නේද? මෙතන කැපුණා කියලා මම එන්ට්‍රි එක ගත්තේ නැහැ. ගත්තා නම් මම ලොස්. ඒ නිසා ඔයාලත් මේක හරියට බලන්න. මේ ඉන්ඩිකේටර්ස් දෙකෙන්ම දෙන සිග්නල් එක බලලා එන්ට්‍රි එක ගන්න. රයිට්. දැන් මම මේක කලබලේ ගත්තා නම් මේක කැපෙයි කියලා හිතලා අනිවාර්යයෙන්ම මේක ලොස් වෙනවා. රයිට්. මොකද මේකත් ආයේ මේ උඩට යන්නේ. මෙතනත් උඩට හැරෙනවා. ඒ නිසා එහෙම කරන්න එපා. හරියට බලලා වැඩේ කරගන්න. උඩ දාගන්න පුළුවන්. රිමූවල් ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරලා රියල් ඇප්ලයි කරන්න. ඉතින් අද ලෙසන් එක ඕක තමයි. ඉතින් මම හිතන්නේ හැමෝටම පැහැදිලි ඇති. තේරෙන්නේ නැති මොනවා හරි තියෙනවා නම්, අපහසුතාවයක් මොනවා හරි තියෙනවා නම් WhatsApp numbers තියෙනවා description එක බලන්න. බලලා මට කතා කරන්න. ඕන දෙයක් මම කියලා දෙන්නම්. නොමිලේ දෙන්න පුළුවන් ඕන දෙයක්. ඔයාලට මම නොමිලේ ලබා දීලා තියෙනවා. ඉස්සරහටත් නොමිලේ ලබා දෙනවා. ඒ වගේම පුංචි ලිමක් තියෙනවා කරන්න. මේ වෙනකන් අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. මොකද ඉස්සරහට බලාපොරොත්තු වෙනවා Deriv එකෙන් පිට තවත් ඔය application හරහා විවිධ websites හරහා ඔයාලට earn කරන්න පුළුවන් විදි අලුතෙන් තියෙන ඒවා අලුතෙන් එන ඒවා අරගෙන එන නිසා channel එකත් subscribe කරලා තියාගන්න. හරි, ඉතින් අද lesson එක අද මෙතනින් ඉවර කරනවා. තවත් අලුත් lesson එකකින් අලුත් robot කෙනෙක් ඉන්නවා. ඉතින් මේ හැමදේම අරගෙන හැකියක්මනින් ඔයාලව හම්බ වෙන බලාපොරොත්තු වෙන අදට ඔයාලගෙන් සමුගෙන යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්, ජයග්‍රාහී දවසක්.